සාමාන්‍යයෙන් මේක එහෙම කිව්වහම අපි 100ට percentage එකක් ඊට පස්සේ මම කියලා දෙන්නම් අනිත් ක්‍රමය මොකද්ද percentage එකක් බවට. ඒ අපි ලියාගත දෙයක් නෙමේ මේක home tab එකට ගිහිල්ලා මේ numbering එකේ තියෙන අර percentage ලකුණ ක්ලික් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මතක ඇති ගිය පාරේ අපි හරයාලට. දැන් නැත්නම් ඒක අපි ගිය සතියේ කතා කරලා තිබෙ නැත්නම් අපි දැන් එකේ දාගමු example එකක් විදිහට මෙහෙම යන්න නැතුව home tab එකට ගියා ගන්න එහෙම ඕනේ නම් ඔයාලේම ලියා ගන්න. හරිද? දැන් මම දැන් ඔයාලා එතකොට ඒ කොටස සම්පූර්ණයෙන් කරලා ඉවරයි. කියන්නේ අපි කොහොමද අපි total එක average එක හදපු එක. මම ගන්න ඕන නම් ඔන්න එකතුව ගන්න එක function එකක් තිබ්බා. ඒ තමයි අපේ ගන්න පුළුවන්. හරිද? ඒ නිසා එතන මම ඉඳ තිබ්බා ටිකක් වැඩි පිළිබඳව ශ්‍රිතේ කියලා දාලා වරහණක් දාලා function කියලා වලට sum එක average maximum minimum count ඊට පස්සේ මම කියන්නේ අපි දැන් එකින් එක ලියලා දැන් ඔයාලා ටික් කරා. එතකොට මට ආවා මෙන්න මේවේ අවර්ණ මේ fx කියලා තියෙන හැම වෙලාවෙම දරුවෝ මෙන්න දශම ස්ථාන 9 විතරද ඕන. ඒ කියන්නේ එක දශම ස්ථානයේ නිමක අපි ලියාගමු. දැන් එකපාර ළමෙක්ට idea එකක් නැති වෙනකොට 468යි 85යි ලියලා ඉරක් ගහන්න. එහෙම ගන්න. එතකොට ඔයාලට ලේසි අතිලියන අර මම ඔයාලට කිව්වේ ලියාගන්න කියලා නම්බර් ටික ලියාගෙන දැන් විතර මේ චුට්ටයි තියෙන්නේ. හරිද? නැත්නම් අපිට කියන්න පහට වඩා අඩු නම් කමෙන්ට් එක good ලෙසත් මේ පහට වඩා වැඩි කියන පහත් 20ත් පහට වඩා වැඩි ගියා if කියන ෆන්ක්ෂන් එකට ගියා. හරිද? මේ පාර කෝඩ් එකක් හදලා ඒ ඔක්කොටම දාගෙන ගියාම ඩ්‍රෑග් කරන් ගිහිල්ලා වැදුවාම කළු ඒවට අර කෝඩ් කොහොමරි කමක් නැහැ පොඩි වෙලාවක් විනාඩි 6 භාගයක් පැයක් විතර වෙන් කරගෙන දවසට බැරිනම් අඩු ගන්න සතියේටවත් ගන්න ඕන. කියන්නේ සම්පූර්ණයෙන් පාට ටික සහ ඒ විදිහට කෝඩ්ස් ටික. හරිද? මෙන්න මේ ටික ඔක්කොමම ඩ්‍රෑග් කරගත්තා. ඔයාලට පේන අතර ඒ හතරේ ඉනම් දාලා මේ ඕකේ දෙනවා. පළවෙනිට ආන්සර් එක ආවට දෙවෙනියට ආන්සර්ස් එන්නේ නැහැ මේ එන්ෂන් සම්බන්ධයෙන්. if function එක, vlookup function එක, round function එක සම්බන්ධයෙන් මොනවා හරි ගැටලුවක් තියෙන දරුවෙක් ඉන්නවා නම් දැන් අහන්න පුළුවන්. මොකද දැන් අලි 3ක් 4ක් තියෙනවා. මට ළමයි අවුවර ඉන්නවා නම් කියන්න ඔයාලට අවංක වෙලා පොතේ ෆොටෝ එකක් දාන්න. එහෙම නැත්නම් මේ ෆස්ට් ඉයර්ද? ඔව් මිස් ෆස්ට් ඉයර්. හරි තව පොඩ්ඩක් කල් යද්දි අපිට නම් ඕක කරේ නම්මයි මේ 3rd D එකට ටික. ඔයාලට කරાવી. ඒකයි මම ඔයාලට පොඩ්ඩක් මේ VLOOKUP එහෙම කරේ මේවා අත්‍යවශ්‍යම දේවල් නිසා. අනිත් එහෙනම් අද අපි පන්තිය නවත්තමු දරුවෝ. අපි ඊට පස්සේ ලබන සති පන්ති පටන් ගන්නවා. අපි පුළුවන් 6ට කලින් පටන් ගමු. මොකද සමහර ළමයිලා අරට පන්තියක් තියෙනවා කියලා යන්න ඕන කියනවා. ඒත් මට මේක දිගටම කරගෙන යන්න අමාරුයි.